අනේ හුනංගි ඈතට දැක්කේ ලස්සන මම නංගි කෙස් කල්ලඹේ පාට හින්දි ඇක්ටිං දාගෙන යනකොට ගස්සලා පස්ස අභිවාදයෙන් තොර අයියගේ හිත කැළඹි. අද ගවුම හෙට සාරි පට්ට මංචි ටිකිරි මාරි කවදා කහද වෙනවද ඔබ මගේ ලෝකේ මනමල්. මම පහේ කාස් දාන ඔයා පුංචි කැටයක් ආසයි මට කැරකෙන්න ඔයාගේ වටේ වටයක්. ඔව් ආසේ තරු වගේ ඔයා නම් මරු අර යන්න කලින් ආන්නේ ඔයාට මොන අතද හුරු අල කකුල් දෙක කියලා විඳ දුක බිල ඇවිත් මම කිව්ව දවසක ඔයයි නංගි මගේ ෆස්ට් ලව් එක කියලා ඒව නම් බොරු. ට්‍රයි කරන පණ දාගෙන මේ අයියා සහ මගේ අප යාළුවා කම්පැනි ඔළුව කහ කහ හැබැයි පිට ගියාට වෙනුන් වගේ මම බොන්නේ පහ හොඳින් නැත්තම් බං නරකින් හරි දීපන්කෝ බහ දෙන්න දෙන්න ඔයා බහ දෙන්න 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 ඔයා බහ දෙන්න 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 ඔයා බහ දෙන්න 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 ඔයා බහ දෙන්න. සඳ පානේ ඝන අඳුරේ අත්පතලා යමු ආයේ අත්පතලා යමු ආයේ අත්පතලා යමු ආයේ. යෝ බලන්නේ ඔයා දිහා මම තාප් එකට මුවා වෙලා. මම දිස්ස රජතුමා නම් ඉතින් ඔයා මුවා වෙලා. වයි වරන් සපත්තු නෑ අයියට තියෙන සෙරෙප්පු ලුණුයි බතුයි නෙවෙයි කවනව එක වේලකට හරි පරිප්පු. නවත්තනවා රිස් බ්‍රෑන්ඩ් යොල්ලර ගල් බකාඩි. යන්න පිට වෙන්න චපල ඔයා ගයිය නෑ කුපාඩි. පම්පුරේ නෑ රජමැදුරේ මොකද ඒවා කෙරෙන්නේ නෑ. ආදරේ නම් අඩුවක් නෑ එක රැයක්වත් මග හරින්නේ නෑ. පෙම්බස් නම් අතින් දුවේ තඳරම හිතේ වදින කපුවා කන්නේ නාරි සිනියෝ අපි අලුත් මස් බුදින කොහොම වුණත් කතන්දර බොමයි නංගි හිත රිදෙන. උඹ වරෙන්කො මගේ දුප්පත් පැලට උඹයි ඒකේ රැජින. ගාවල ඩොල්කි සබන් ගසල ඩොල්කි රබ්බන් කැඳන් යන්න අයියට ඔයා අතේ කොයිද මිල මුදල්. මං වගේ කෙනෙක් ලබන් පිම්පුරෝපු මුට්ටිය උඹ කඩු මැටි ගෑ පීන දෑවැද්දට කොහො විදල්. එන්න එන්න නංගි ඔයා එන්න දෙන්න දෙන්න මට බහ දෙන්න එන්න එන්න නංගි ඔයා එන්න දෙන්න දෙන්න මට බහ දෙන්න. හඳ පානේ ඝන අඳුරේ අත්පටලා යමු ආයේ අත්පටලා යමු ආයේ අත්පටලා යමු ආයේ. මාගම්පුර.